ආදරයට දෙමළ භාෂාවෙන් කියනවා, ආදරයට කියනවා දෙමළ භාෂාවෙන් කාදල් කියලා. හරි, අපි හැමෝම කැමති වචනයක් නේ නේ. ආදරයට කියනවා කාදල් කියලා. රයිට්. ආදරය කරන්න නේ, ආදරය, රයිට්, ආදරය කරන්න කියනකොට, රයිට්, ආදරය කරන්න කියනකොට කාදලික්ක, රයිට්, කාදලික්ක, කාදලික්ක ආදරය කරන්නට. කාදල් කියන්නේ ආදරය. හරි. දැන් අපි කියනවා නෙමෙයි ආදරය කරන්න වෙලාවක් නෑ, කාදලික්ක නේරම් ඉල්ල. නේරම් කියන්නේ වෙලාව, රයිට්. අපිට දැන් කියන්න පුළුවන් ඉංග්‍රීසි වචන දාලා කතා කරනවානේ. කාදලික්ක ටයිම් ඉල්ල, රයිට්. එනක ටයිම් ඉල්ල. එනක කියන්නේ මට වෙලාවක් නෑ. එනක ටයිම් ඉල්ල. මම ටිකක් බිසි. නාන් කොංජොම් බිසි. කාදලික්ක නේරම් ඉල්ල තංගච්චි, ආදරය කරන වෙලාවක් නෑ නංගි. සොල්ලි වේල ඉල්ල, සොල්ලි වේල ඉල්ල කියලා වැඩක් නෑ, රයිට්. කාදලික්ක වේනාම්, සරියා. කාදලික්ක වේනාම්. ඒ කියන්නේ මොකද්ද? වේනාම් කියන්නේ එපානේ. වේනුම් කියන්නේ ඕනේ, වේනාම් කියන්නේ එපා. හරි. කාදලික්ක වේනාම්, කාදල් වේනාම් කියන්නේ ආදරය එපා. ආදරය එපා. එනක කාදල් වේනාම්, මට ආදරය එපා. නීංග කාදලික්ක වේනාම්, සරියා. නීංග කාදලික්ක වේනාම්, ඔයා ආදරය කරන්න එපා. පෛත්‍යමා කාදලික්ක වේනාම්, සරියා.